සුබ උදෑසනක් වේවා කියා ප්‍රාර්ථනා කරමින් මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් මගේ යාළුවෝ සෙට් එකම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක කරන්නේ විශේෂ ස්ථානයක, ඒ මගේ ගමේ. ඉතින් අද වීඩියෝ එක කරන්න හිතුණා මගේ ගම ගැන. ඉතින් යාළුවනේ මේ ඇත්තටම මාරම ලස්සනයි මේ ප්ලේස් එක. ඉතින් ලොකුවටම ලස්සනක් පේන්නේ නැත්තේ මගේ ෆෝන් එකේ කොලිටි එකත් එක්ක. ඉතින් ඔය යන අතරතුරේ අපිට ගස් ලැබූ ගෙඩියකුත් සෙට් වුණා. ඉතින් අපි අච්චාරුවක් හදන්න ප්ලෑන් එකක් තිබ්බේ. ඉතින් අපි බලමු මේ අච්චාරුවත් හදාගෙන. ඉතින් යාළුවනේ කරගෙන ලොකු දේවල් තිබ්බේ නෑ. ඉතින් වීඩියෝ එක කරනකොට ලුණු ටිකක්, ගම්මිරිස් ටිකක්, අමු මිරිස්, ලූණු, ඒ වගේම නයි කොච්චි ටිකක්, ඒ සේරම අර ගස් ලැබු ගෙඩිය ඇතුළට දාලා අච්චාරුවක් හැදුවා. ඉතින් ඒ අතරේ මේගොල්ලෝ ලොකු දෙයක් කරනවා. මේගොල්ලෝ නාලා සීතලයි කියලා මේගොල්ලෝ මේ ගිනි මැලයක් ගහලා තියෙන්නේ. ඉතින් එපා කියන්නත් බෑ. ඉතින් ඒගොල්ලෝගේ ලොකු ආසාවක්නේ. අනිත් එක මේගොල්ලෝව පරිස්සම් කරන්නත් ඕනේ. ඉතින් බලමු අපි මේ වීඩියෝ එකේ ඉස්සරහටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් සිරිපාද යනකොට අනිවාර්යයෙන්ම මෙතනින් නා ගන්න පුළුවන්. හැබැයි ටිකක් ප්‍රවේශම් වෙන්න ඕන. මගේ මේ වීඩියෝ එකේ ගොඩක් වෙලාවට මේ ගඟ පේන්නේ නෑ ලොකුවටම. ඉතින් මං ඊළඟ වීඩියෝ එක තව වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එකේදී මං පෙන්නන්නම් ගඟ. ඉතින් මෙතනින් නාගෙන කාලා බීලා හැම දෙයක්ම කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙතන හොඳ තැනක්, මාරම ලස්සනයි. ෆොටෝ ගහන්න හැම දෙයකටම විඩාව නිවා ගන්න හැම දෙයකටම හොඳයි. ඉතින් ඇවිල්ලා ලස්සන බලලා යන්න කියලා තමා ආදරෙන් ඉල්ලන්නේ. ඉතින් මගේ වීඩියෝ මම දැන් 2019 ඉඳලා වීඩියෝ කරන්නේ. ඒත් මගේ වීඩියෝ හරියටම කොලිටි මදි හින්දා සහ මගේ වැඩත් එක්ක මේවා මේ මං චැනල් එක හදනවා, ආයෙ චැනල් එක නැති වෙලා යනවා, ආයෙත් හදනවා, ආයෙත් නැති වෙලා යනවා. ඉතින් මේ චැනල් එක පොඩ්ඩක් උඩට ගන්න ඔයගොල්ලන්ගේ ලොකු සපෝට් එකක් ඕන. ඒකයි මං වැඩිපුරම මේ වීඩියෝ කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් කියනවා දාන්න. යාළුවනේ, වැරදි තියෙනවා නම් කියා දෙන්න හදාගන්න. YouTube channel එක, ඉතින් චූටි හැමෝටම cooking thank you. book YouTube channel එක. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න, පොඩි සපෝට් එකක් දීලා.